Welcome to කියලා පිළිගන්නවා වීඩියෝ එකත් එක්ක සෙට් වෙලා ඉන්න හැමෝම. ඔන්න අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තින්නේ ඔයගොල්ලෝ thumbnail එකේ දැක්ක විදිහට WhatsApp වැඩ කෑල්ල ගැන තමයි. ඔයගොල්ලෝ ඒක කරන්න ඉස්සෙල්ලාම ඔයගොල්ලෝගේ WhatsApp එක ඕපන් කරන් ස්ටේටස් කියන එකට ගිහිල්ලා ඒකේ කැමරාව ගහ ප්ලස් අකුල ක්ලික් කරන්න. ඒකට ගිහිල්ලා අපිට කැමති ෆොටෝ එකක් සිලෙක්ට් කරන්න. ඊට පස්සේ ඒකේ උඩ තියෙන ස්ටිකර් එකක් ගන්න. ඒකට ගිහිල්ලා රියැක්ෂන් කියන එක දීලා මෙතනින් ප්ලස් අකුර ක්ලික් කරාම අපිට ඕනේ ඉමෝජි එකක් දාන්න පුළුවන්. අපිට කැමති ඉමෝජි එකක් දාලා ගාන සයිස් එක ලොකු පොඩි කරගෙන අපිට කැමති තැනකින් දාන්න පුළුවන්. ඊට පස්සේ ඒක පස් කරාම ඔයාලට ඒ ඉෆෙක්ට් එක පෙන්නන්නේ නෑ. අනිත් ඔය දන්න කට්ටියට තමයි ඉෆෙක්ට් එක පෙන්නන්නේ. ඔන්න මං දැන් පෙන්නන්නම් වෙන කෙනෙක් දාපු එකක්. දැන් මේක මං ඩේටා ඔන් කරලා නැති නිසා මේක ගිහිල්ලා නෑ. කලින් දාපු එකක් තියෙනවා මම පෙන්නන්නම් කියලා. මේ තියෙන මේ විදිහට මේ ඉෆෙක්ට් එක දාපු ෆොටෝ එක. ඒක ටච් කරාම මේ ඉමෝජි එක යනවා..